Rashi's Cookery. Hi කොහොමද? ඔනඅදත් ඔයාලා වෙනදා විදියටම රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඉතාමත්ම රසවත් කෑමක් තමයි හදන්නේ. ඔයාලට මේක හවස තේ බොන වෙලාවට කන්න පුළුවන්. විනාඩි 10ක වගේ කෙටි කාලෙකින් හදාගෙන කන්න පුළුවන් ඉතාම රසවත් කෑමක්. අපි මේකට ප්‍රධාන අමුද්‍රව්‍ය විදියට භාවිතා කරන්නේ යෝගට් සහ පාන් පිටි. අපි බලමු කොහොමද මේ යෝගට් ස්නැක් එක හදන්නේ කියලා සහ මම ඔයාලට පෙන්නන්නම් අපිට මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියලා. අපිට මේකට අවශ්‍ය වෙනවා යෝගට්, ඒ වගේම පාන් පිටි, ඒ වගේම බීලුණු, සිහින්ම කපාගත් කරපිංච ටිකක්, ඒ වගේම බේකින් පවුඩර්. මම මේ විදිහට මුලින්ම බෝල් එකක් ගන්නවා. ඒකට අවශ්‍ය ප්‍රමාණයට යෝගට් එකතු කරගන්නවා. පාන් පිටිත් එකතු කරගන්නවා. බේකින් පවුඩර් තේ හැඳකුත් එකතු කරනවා. ඔයාලට කැමති නම් මේකට බිත්තර වුණත් යොදා ගන්න පුළුවන් යෝගට් වෙනුවට. රසයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ පදමක් වෙනකන් ඔයා හොඳින් මේක විස් කරගන්න. දැන් මම මේකට ලුණු තේ හැඳකුත් එකතු කරනවා. ඒ වගේම ගම්මිරිස් තේ හැඳකුත් එකතු කරනවා. ඔයාට මේක සැර නැතුව හදා ගන්න ඕන නම් ගම්මිරිස් තේ හැඳි භාගයක් උනත් එකතු කරගන්න පුළුවන්. බීලුණු ටිකත් එකතු කරනවා. ඒ වගේම සීන කපාගත් කරපිංචත් මේ වෙලාවෙදිම මම එකතු කරනවා. දැන් මම මේක හොඳින් මික්ස් කරනවා. විනාඩියක් වගේ හොඳින් මික්ස් කරගන්න. ඊට පස්සේ මික්ස්චර් එක හදලා මම පැත්තකින් තියලා මේ විදියට පෑන් එකක් ලිපේ තියෙනවා. ඒකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්න. තෙල් ටික රත් වීගෙන එද්දි මම හදාගත්ත මික්ස්චර් හැන්දකින් මම මේකට දාගන්නවා. මේ විදියට දෙපැත්ත දාලා රන්වන් පාට වෙනතුරු හොඳින් බැදගන්න. මේ තියෙන අවසානයේදී මම හදාගත්ත යෝගට් ස්නැක් ටික ඔයාලට පේනවා ඇති. අතටම මේක ගොඩාක් රසයි. මට මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. හවස තේ බොන වෙලාවට ඔයාලට විනාඩි 10කින් වගේ ඉතාමත්ම කෙටි කාලෙකින් හදාගෙන කන්න පුළුවන් රසම රස කෑමක්. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මම ඔයාලට පෙන්නන්නම් මේකේ ඇතුළ කොහොමද කියලා. අතරම මේක ගොඩාක් සොෆ්ට් කෑමක්. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙනවා.